ඔන්න අපේ ගොඩක් කට්ටිය බලාගෙන හිටපු Galaxy S23 series එක පෙබරවාරි 1 වෙනිදාට රිලීස් වෙන්නයි හදන්නේ. මේ දවස ගැන අපිට මුලින්ම වගේ ක්ලූ එකක් හම්බෙන්නේ Ice Universe කියන ටිප්ස්ටර් එකේ. ඊට පස්සේ ඔන්න Samsung Colombian branch එකෙන් accidental release වුණා කියන මේ post එකෙන් මේ series එක පෙබරවාරි 1 වෙනිදාටම රිලීස් වෙවි කියලා ගොඩක් ටිප්ස්ටර්ස්ලා කන්ෆර්ම් කරනවා. ඉතින් කොහොමත් ගිය අවුරුද්දේ මේ S22 series එක රිලීස් වුණේ පෙබරවාරි 9 වෙනිදා හින්දා පෙබරවාරි 1 වෙනිදාම නැති වුණා. මේ S23 series එක පෙබරවාරි 1 වෙනි සතිය ඇතුළත රිලීස් වෙවි. ඉතින් මේ S23 series එක කොහොම වේවිද? අද අපි කතා කරන්නේ ඒ ගැන. මේ සැරේ මේ series එකේ එන ලොකුම වෙනස තමයි මේ ඔක්කොම smartphones වල එන SOCs වෙනස. සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා S series එකේ smartphones එන්නේ සමහර region වලට Snapdragon variant වලින්. එතකොට අනිත් ඒවා එන්නේ එයාලගේම Exynos variant වලින්. හැබැයි ඔය Exynos SOC සාව smartphones හැමතිස්සෙම perform කරේ Snapdragon SOCs තියෙන smartphones වලට වඩා පොඩ්ඩක් අඩුවේ. ගිය අවුරුද්දේත් එයාලා ගොඩක් ලොකු weight එකක් දාලා Exynos 2200 කියන SOC එක රිලීස් කරා. ඔයාලා දන්නවා ඒ SOC එක Snapdragon 8 Gen 1 SOC එක පරද්දන තරම් powerful උනේ නැහැ කියලා. ඉතින් ওই හේතු නිසාම එයාලා මේ සැරේ තීරණය කළා තියෙනවා මේ හැම S23 ස්මාර්ට්ෆෝන් එකක්ම Snapdragon 8 Gen 2 කියන SOC එකත් එක්ක එවන්න. ඇත්තටම මේක හොඳ change එකක් වෙන්නේ දැනට තියෙන Apple ලගේ A16 Bionic SOC එකට challenge කරන තියෙන හොඳම SOC එක මේ Snapdragon 8 Gen 2 හින්දා. ඇත්තටම කිව්වොත් මේ SOC එක Antutu score එක පැත්තෙන් බලනකොට A16 එකට වඩා ඉන්නේ ඉස්සරහින්. ඒ වගේම Ice Universe ගේම තවත් ලීක් එකක් කියන විදිහට මේ S23 series එකට use කරන්න ඉන්න Snapdragon 8 Gen 2 SOC එකේ Cortex X3 කියන core එක GHz 3.36ක් වෙනකම් overclock කරලා තියෙනවා. සාමාන්‍යයෙන් normal 8 Gen 2 SOC එකක Cortex X3 එක වැඩ කරන්නේ GHz 3.2කින්. ඩිසයින් එක පැත්තෙන් මේක කොහොම වේවිද කියලා බැලුවොත් අපිට මේ වගේ ඉන්ටර්නෙට් එකේ එහා මෙහා යන image renders පරගානක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේවා තෝරලා කිරලා මැනලා ගත්තම අපිට පේන දෙයක් තමයි මේ සැරේ S23 වගේම S23 Plus කියන variant දෙක කලින් සැරේ S22 base variant වල තිබුණ camera bump කියන concept එකෙන් අයින් වෙලා කලින් සැරේ S22 Ultra එකේ තිබුණ camera island කියන concept එකට මාරු වෙවි කියන එක. මේ camera islands නැත්තම් camera rings වටේට ඔය cameras ආරක්ෂා කරගන්න metal rings ඒවි කියලා අපිට දැනගන්න තියෙන ඉන්ෆෝමේෂන්ස් වලින් කියනවා. එතකොට මේ S23 Ultra එක කලින් S22 Ultra එක වගේම ආවත් ඒකේ ඩිස්ප්ලේ කර්ව් එක මේ විදිහට පොඩ්ඩක් අඩු කරලා පොඩ්ඩක් ෆ්ලැට් විදිහට ඒවි. මොකද කර්ව් ස්ක්‍රීන්ස් වලට කැමති කට්ටිය වගේම මම වගේ ඒ වලට අකමැති අයත් ඉන්න හින්දා. මම නම් ඇත්තටම මේ කර්ව් ස්ක්‍රීන්ස් වලට වැඩිය කැමති නැත්තේ ඒවා ඩැමේජ් වෙන්න තියෙන probability එක වැඩි හින්දා. හැබැයි iPhones වල වගේ ගොඩක් ෆ්ලැට් වුණාමත් ඒක පොඩ්ඩක් අතට ෆීල් වෙන විදිහ පොඩ්ඩක් අවුල්නේ. ඉතින් මේ විදිහට ලොකුවට කර්ව් වෙන්නේ නැතුව ලොකුවට ෆ්ලැට් වෙන්නේ නැතුව වෙන එක ගොඩක් හොඳයි. එහෙම එන මේ බිල්ඩ් එකේ කලර් ඔප්ෂන්ස් විදිහට Phantom Black, Cotton Flower, Misty Lilac වගේම Botanic Green කියන ඒවා බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ඩිසයින් එක එයාලගේ mid range පැත්තෙන් වැඩිම සේල්ස් තියෙන Galaxy A series එකටත් මේ අවුරුද්දේ ධම්ම ලැබෙවි. සමහර sources කියන විදිහට ගොඩක් වෙලාවට මේ S23 series එකත් එක්ක 128GB කියන storage option එක release වෙන්නේ නැති වෙයි. ඒ වෙනුවට මේ හැම smartphone එකේම base variant එක 256GB විදිහට release වෙවි. තව ultra variant එකට විතරක් 1TB කියන storage option එකක් තේවි. ඒකේ RAM එක වෙන්නේ 12GB විදිහට විතරයි. එතකොට S23 phones වල එනවා කියන්නේ 8GB RAM option එක විතරයි. හරි. එහෙමනම් කැමරාව බලන්න යන කලින් ඔය පල්ලෙහා තියෙන සුදු පාට subscribe button එක click කරලා bell notification එක on කරගන්නකෝ. මේ S23 Ultra smartphone එකේ SOC එකට පස්සේ ලොකුම upgrade එකක් හම්බෙලා තියෙන්නේ මේකේ camera sensor එකට. ඔව්. කලින් සැරේ තිබුණ 108MP camera sensor එක ගලවලා මෙන්න මේ සැරේ එයාලා ඔය smartphone එකට 200MP camera sensor එකක් දීලා. මේකත් ගොඩක් විශේෂ වෙන්නේ මේක තාම release වෙලා නැති S23 Ultra එකටම custom made කරපු 200MP camera sensor එකක් හින්දා. මේක කලින් තිබුණ 108MP camera sensor එකටත් වඩා ගොඩක් හොඳට low light වලදී perform කරાવી කියලා අපිට expect කරන්න පුළුවන්. ඒ වගේම Apple smartphones වල තියෙන action mode එකට සමාන ultra stabilization facility එකත් මේ camera department එකට හම්බෙවි.
එතකොට මේ අල්ට්‍රා ස්මාර්ට්ෆෝන් එකේ තියෙවි කියලා අපි බලාපොරොත්තු වෙන අනිත් කැමරාස් ටික තමයි 10x zoom තියෙන වගේම 3x zoom තියෙන ටෙලිෆොටෝ කැමරාස් දෙක. එතකොට 12MP ultra wide camera lens එක. අනිත් variants වලට 200MP main sensor එක වෙනුවට 50MP main camera sensor එකක් හම්බෙවි. ඒ වගේම ඒ දෙකටම 10x zoom තියෙන ටෙලිෆොටෝ lens එක නම් හම්බෙන්නේ නැහැ. එතකොට මේ තුනේම තියෙන 12MP selfie camera sensor එකට මේ සැරේ දන් pro mode එක වගේම night mode එකත් ලැබෙන්න තියෙනවලු. හරි. ඔයාලට මතක ඇති පහුගිය කාලේ iPhone 14 series එකත් එක්ක ආව satellite SOS feature එක. ඔව්. ඔන්න ඔය feature එකත් මේ සැරේ S23 Ultra phone එකත් එක්ක Android fans ලටත් හම්බෙන්න යන්නේ. Samsung කියන්නේ display manufacturing වලින් ලෝකේ ඉන්න අංක 1 company එකක් කියලා මම හැමදාමත් කියනවනේ. ඒ නිසා මේ එයාලගේම flagship series එකේ smartphones වලට හොඳම display එකක් දෙන එක අනිවාර්යයි. ඉතින් අපේ ටිප්ස්ට iSnews කියන විදිහට මේ S23 Ultra variant එකට ඒක රිලීස් කරන දවසේ වෙද්දී මාකට් එකේ තියෙන brightest display එක දෙවි. හැබැයි ඔය display එක මීට ටික දවසකට කලින් Samsung ලා රිලීස් කරපු peak නිස්කාන 2000 achieve ගන්න පුළුවන් ultra dynamic range display එක නෙවෙයි කියලා ඔය ටිප්ස්ලා set එක කියනවා. ඒ වගේම මේ display එකට upgraded fingerprint sensor එකක්. ඒ කියන්නේ Qualcomm වගේ 3D Sonics Max කියන fingerprint sensor එක ලැබෙවි. මේක විශේෂ වෙන්නේ මේ fingerprint sensor එක සාමාන්‍යයෙන් Samsung ලා use කරන වෙනින් fingerprint sensor එකකට වඩා 17 ගුණයකින් ලොකු නිසා වගේම එකපාර fingers වැඩි ප්‍රමාණයක් scan කරන්න පුළුවන් හින්දා. කොහොම හරි මේ S23 variant තුනේම bezel සවත් පොඩි වෙලා screen to body ratio එක වැඩි වෙන්න පුළුවන්කමක් තිබුණත් screen size එක නම් වෙනස් වෙන එකක් නැහැ. මේ set එකේ battery and charging speeds ගැන කතා කරනකොට S23 Ultra එකට ගිය අවුරුද්දේ වගේම milliampere 5000ක battery එකක් එක්ක 45W fast charging හම්බෙවි. එතකොට S23 එකටයි ඒකේ plus version එකටයි හම්බෙන්නේ ගිය අවුරුද්දේ වගේම 25W fast charging උනත් ඒ දෙකේම batteries milliampere 200 ගානේ වැඩි කරලා තියෙනවා. ඒ කියන්නේ S23 එකේ battery එක milliampere 3700 දන් milliampere 3000 එකන් වගේම S23 Plus එක milliampere 4500 දන් milliampere 4700 වෙනකම්. තව මේ තුනටම 15W wireless charging එක reverse wireless charging උත් ලැබෙවි. මේවත් එක්ක ඉතින් charge එක හම්බෙන්නේ නැහැ කියන එක අමුතුවෙන් කියන දෙයක් නෙවෙයිනේ. හැබැයි දෙපැත්තම USB type C තියෙන හොඳ charging cable එකක් නම් මේවත් එක හම්බෙවි. අන්තිමට මේ set එකේ prices දිහා බැලුවම ගොඩක් වෙලාවට S23 එක $799ක්. එතකොට S23 Plus එක $999ක් වගේම Ultra variant එක $1199ක් වේවිලු. හැබැයි මේ room එක base වෙන්නේ 128GB variant එකක් ආවොත් කියලා හිතලා. හැබැයි එහෙම එන්නේ නැතුව 256GB variant එකේ දන් ආවොත් මේකේ price tag එක මීට වඩා වැඩි වේවි. හරි. එහෙමනම් අන්තිමට කියන්න තියෙන්නේ Samsung ලා මේ සැරේ මේ වැඩේට seriousම බහැලා Apple iPhones වලට ලොකු fight එකක් දෙන්න යනවා කියන එක නම් අපිට හිතා ගන්න පුළුවන්. ඉතින් මේ S23 launching එක වුණ ගමන් අපි ආයිත් මේ series එක ගැන කතා කරමු. ඒ වගේම මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ ඉස්සරහට එන්න තියෙන iPhone SE 4 කියන device එක ගැන.